ඇයි ඒක අත් දෙකෙන් දුන්නේ මට? ඒ කියන්නේ මම මේ පොඩි දෙයක් නේ ගත්තේ වගේ. නෑ වුණාට කස්ටමර් කෙනෙක් ආවොත් නේ අපි රකින්නේ. අපිට ජොබ් එකක් තියෙන්නේ. එහෙමද? මං බොහොම සරල විදියට මේ සෙරප්පු දෙක දාලා ඇවිල්ලා මේ බොහොම පොඩි දෙයක් ගත්තේ රුපියල් 1000ක 1200ක. මනුස්සයෙක්ගේ පෙනුමෙන් ඩිපෙන්ඩ් වෙන්නේ නෑ මනුස්සයාගේ. ආයුබෝවන් අපේ ආදරණීය පාරිභෝගිකයන්ට. ඔයාලා දකින්න ඇතිනේ මේ දවස්වල CIB කණ්ඩායමේ එක් නිලධාරි මහත්මයෙක්ගේ වීඩියෝවක් සංසරණය වෙනවා. ඉතින් මුලින්ම ස්තුතිවන්ත වෙන්න ඕනි ඒ වීඩියෝව කරපු මහත්මයාට. අපේ කාර්ය මණ්ඩලයේ ඇගයීම වෙනුවෙන්. ඒ දරුවා වගේම සියලුම CIB කාර්ය මණ්ඩලය හැම වෙලාවකම පාරිභෝගිකයන් වෙනුවෙන් උත්තම පාරිභෝගික සත්කාරයක් කරන්න සූදානම්. ඒ වගේම ඒ සඳහා ගුණ වගාව ප්‍රගුණ කිරීම තමයි CIB ආයතනයේ බලාපොරොත්තුව සහ අරමුණ. මේ වගේ දරුවෝ දහස් ගාණක් CIB අපිත් එක්ක සේවය කරනවා. අපි නිරන්තරයෙන්ම අපේ කාර්ය මණ්ඩලයේ දරුවන්ව අගයන්නේ මෙන්න මේ නිසා. ඉතින් අපි හැමෝම මේ දරුවාට හිස නමා ආචාර කරනවා. තමන්ගේ රාජකාරියට එහා ගිහින් අපි ළඟට එන පාරිභෝගිකයන්ට හොඳින් සැලකනවට. ඒ වගේම අපි අපේ පාරිභෝගිකයන්ගෙන් ඉතාමත් ආදරයෙන් ඉල්ලනවා. මේ දක්වා පුංචිම පුංචි හරි අඩුපාඩුවක් වුණා නම් අපි ඔබෙන් සමාව ඉල්ලනවා. සාමාන්‍ය මිනිස්සු හැටියට අපි දැනුවත්ව හෝ නොදැනුවත්ව අපෙන් පොඩි පොඩි වැරදි වුණා වෙන්න ඇති. වෙන්න පුළුවන්. අපි ඒ වෙනුවෙන් ඔබෙන් සමාව ඉල්ලනවා. හැමදාමත් වගේ අපි ඔබට ආරාධනා කරනවා එන්න අපිත් එක්ක ගනුදෙනු කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්..